මොනවා හරි බඩුවක් ගන්න කඩේට ආවහම නෑ කියලා කියන්නේ නෑනේ. ආ ඔව්. දක්ෂ මාකටියර් කෙනෙක් නෑ කියලා කියන්නේ. ඌ කියන්නේ මේ දැන් අපි ගිහිල්ලා මචං ඉල්ලුවොත් අපි හිතමුකෝ රෝස් පාන් එකක්. ඔව්. රෝස් පාන් නෑ. ඔව්. හැබැයි ඌ ඒකට ඔප්ෂන් දෙනවනේ අපිට. ඔව් ඔව් ඔව්. රෝස් පාන් නෑ. එහෙම කියන්නේ නෑ. ඔව්. නෑ රෝස් පාන් නම් ඉවරයි මහත්තයා. සෑන්ඩ්විච් පාන් ටිකක් සෑන්ඩ්විච් පාන් තියෙනවා. තැටි පාන් තියෙනවා. එහෙමනේ. මාළු පාන් නම් නෑ මහත්තයා, මේ සීනි සම්බල් බනිස්. ඔව්. එහෙමනේ එහෙමනේ එහෙම තියෙන එක කියනවා. තියෙනවනේ. ඉතින් එතකොට මේ මුදලාලි කිව්වලු ගෝලයාට. ඌ මේ මුදලාලි බලන් හිටියලු මචං. මේ මූ එහෙමញැක් කියනවලු. මල්ලි මේ සුදු ලැකර් තියෙනවද? සුදු ලැකර් නෑ. හાર્ඩ්වෙයාර් එක. හાર્ඩ්වෙයාර්. මල්ලි මේ ඇන තියෙනවද? නෑ නෑ කොන්ක්‍රීට් ඇන නෑ. මුදලාලි කිව්වා ඕයි නේ. අහන ඔහොමញැක්ញැක් කියන්න එපා. මොනවා හරි මේ මිනිහට වෙන විකල්ප දෙයක් යෝජනා කරනවා. ඈ. ඊට පස්සේ හා කියලා මූ හිටියා. ගාලු ගෑණියෙක්. මල්ලි ටොයිලට් පේපර්ස් තියෙනවා. අනේ මිස් මේ ටොයිලට් පේපර්ස් නෑ නෑ වැලි කඩදාසි. ඒකේ අවුල මොකද්ද? ඒ සමහර තියරි තියෙනවා මචං මිනිස්සුන්ට කියලා දෙනකොට හරියටම කියලා දෙන්න. නැත්තම් ඌ ඒවා ඇප්ලයි කරනවා. එන්න කෙලවෙන තැන් වල.